අඩුම මුදලකට තියෙන මේ ස්මාර්ට්ෆෝන් එකේ ඔයාට performance කොහොමද? ඉතින් 2023 තිබ්බ Tecno Spark Go version එකේ අපිට 2024 අප්ඩේට් version එක තමයි මෙන්න මේ Tecno Spark Go 2024 version එක. මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන ප්‍රධාන කරුණු වශයෙන් ඔයාට කතා කරද්දී අපිට බලා ගන්න පුළුවන්කම තියෙන ෆෝන් එකේ ඩිසයින් එක. එතකොට ඩුවල් කැමරා ඩිසයින් එකක් විදිහට ඔයාලට හඳුන්වන්න පුළුවන්කම තියෙන විදිහට තමයි කැමරා සෙටප් එක ඔයාලට බලා ගන්න හම්බ වෙන්නේ. ටිකක් ලොකු විදිහට කෙලින්ම කොපියක් විදිහට අපිට Apple කොපි විදිහට බලා ගන්න හම්බ වෙන විදිහට. එතකොට ඩුවල් LED ෆ්ලෑෂ් ලයිට් එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ඔයාලට තේරෙන විදිහට උපරිම කෙටියෙන් කතා කරන්නම් විස්තර වගේ දේවල්. එතකොට මගේ යාළුවෝ කෙලින්ම ප්ලාස්ටික් මැටීරියල් එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට අන්තර්ගත වෙන්නේ. ඩුවල් කැමරාවක් සහ ඩුවල් LED ෆ්ලෑෂ් ලයිට් එකකින් යුක්තව. එතකොට ෆෝන් එකේ බර ග්‍රෑම් 190ක වගේ යුක්ත බරකින් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ෆ්‍රේම් thickness එකේ වාට මිලිමීටර් 8.6ක වගේ ෆ්‍රේම් thickness එකකින් සමන්විතව ටිකක් බොක්ස් එකකට පොඩි ඩිවයිස් එකක් කිව්වොත් වාට නිවැරදි කියලා ගන්න පුළුවන්කම තත් එක ඩිසයින් එකක් කිව්වොත් හරි. එතකොට ඩිවයිස් එකේ තියෙන SIM එක ඔයාට ඩෙඩිකේටඩ් ස්ලොට් එකක් හම්බ වෙනවා. SD කාඩ් එකක් සහිතව SIM දෙකක් භාවිත කරන්න පුළුවන්කම තියෙන විදිහට. එතකොට SD කාඩ් එක 1 TB දක්වා extend කරගන්නත් හම්බ වෙන අතර sound quality ඔයාට dual speakers පහසුකම ඉතින් ඔයාට මේ device එකට ලැබෙනවා. ඒක price point එකත් එක්ක හොඳ තත්ත්වයක් තියෙනවා කියන්න පුළුවන්කම තියෙන විදිහට ඔයාට හඳුන්වන්න පුළුවන්කම තියෙනවා. ඊට අමතරව ඔයාට headphone jack එකකුත් මේ device එකට ලැබෙනවා. බොහෝ දුරට ඔයාට ටෙක්නොලා සඳහන් කරන විදිහට IPX2 SPLAC certification option එක මේ device එකට තියෙනවා කියලා ඉතින් අපිට සඳහන් කරලා තියෙනවා. ඉතින් ඔයාට උපරිම කෙටියෙන් කතා කරන්න මගේ යාළුවෝ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන ඩිස්ප්ලේ එක පැත්තට ගියොත් ඔයාට බලා ගන්න පුළුවන්කම තියෙනවා punch hole cutout එකක්. ඉතින් ඩිස්ප්ලේ එකේ තියෙන මෙන්න මේ selfie කැමරාවත් එක්ක කතා කරද්දී ඔයාට dynamic selfie කැමරාවක් කියලා හඳුන්වන්න පුළුවන්කම තියෙනවා. එහෙම නැත්නම් dynamic port එකක් විදියට. ඒවා දන්නවා සාමාන්‍යයෙන් Apple වල තියෙන අපේ notification වගේ දේවල් එදී ලස්සනටම විනිවිද වගේ බලා ගන්න පුළුවන්කම තියෙන අන්න ඒ වගේ ඔප්ෂන් එකක් ඉතින් ඔයාලට මේ device එකටත් හම්බ වෙනවා. ෆෝන් එක charge කරද්දී ඒ වගේ දේවල් එදී අපිට customize කරගන්න පුළුවන්කම තියෙන විදිහට අපිට dynamic port එකක් විදිහට අපිට බලා ගන්න පුළුවන්කම තියෙනවා. ස්මාර්ට්ෆෝන් එකේ size එක සහ quality පැත්තෙන් අපිට punch hole cutout එකෙන් සහිත display එක අපිට size එක සහ quality ඔයාලට අඟල් 6.6 inches IPS LCD panel එකක් තමයි මේ device එකට අන්තර්ගත වෙන්නේ. සහ refresh rate එක වාට 90 Hz වලින් support කරන screen refresh rate එකක් මේ device එකට ලැබෙනවා. ඉතින් මිලත් එක්ක හොඳ refresh rate අගයක් විදිහට හඳුන්වන්න පුළුවන්කම තියෙන අතර ස්මාර්ට්ෆෝන් එකේ touch sampling rate එක පැත්තෙන් වාට 180 Hz වලින් support කරන touch sampling rate එකක් විදිහට තමයි මේ device එකට ලැබෙන්නේ. එතකොට brightness quality වාට nis 450ක වගේ brightness level එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. screen to body ratio එක වාට 184.6ක වගේ එන screen to body ratio එකකින් සමන්විතව pixel resolution එක ටිකක් මේ device එක update වෙලා තියෙනවා 2023 version එකත් එක්ක සාපේක්ෂව අනුමාන කරද්දී. එතකොට pixel resolution වාට 720x1612 කියන pixel range එකෙන් සමන්විතව 267ක වගේ එන අඟලකට pixel 267ක වගේ එන pixel density එකක් තමයි මේ smartphone එකට ලැබෙන්නේ. අපිට protection එකක් සඳහන් වෙනවා බොහෝ දුරට තියෙනවා කියලා මේ device එකට. ඉතින් ඔයාලට Panda King Glass කියන ප්‍රොටෙක්ෂන් එකෙන් තමයි ඉතින් මේ device එකේ තියෙන display ආවරණ විදිහට අපිට ලැබිලා තියෙනවා කියලා ඉතින් අපිට ටෙක්නොලා සඳහන් කරන්නේ. ඉතින් මගේ යාළුවෝ මේ ෆෝන් එකේ තියෙන price එකත් එක්ක හොඳ තත්ත්වයක ගන්න පුළුවන්කම තියෙන display quality එකක් හොඳ refresh rate එකක් ඉතින් ඔයාලට speed එකෙන් භාවිත කරන්න පුළුවන්කම තියෙන හොඳ screen refresh rate එකක් මේ device එකට ලැබෙන නිසා price point එකත් එක්ක හොඳ තත්ත්වයක තියෙන display quality එකක් සහිතව හොඳ display speed එකක් ඉතින් ඔයාලට මේ device එකට ලැබෙනවා. ෆෝන් එකේ තියෙන pixel resolution පැත්තෙන් ඔයාලට හොඳ අගයකින් මේ device එකෙන් අන්තර්ගත වෙනවා කියලා ඉතින් ඔයාලට හිතන්න පුළුවන්කම තියෙන තත්ත්වයක quality එකක් ඉතින් ඔයාලට මේ device එකට ලැබෙනවා. උපරිම කෙටියෙන් කතා කරොත් අපිට මේ device එකේ display එක ඔයාලට හොඳ තත්ත්වයක display එකක් කිව්වොත් ඔයාලට recommend කරගන්න පුළුවන්කම තියෙනවා මේ device එකේ තියෙන price එකත් එක්ක. සහ ඔයාට color depth එක 60 million වලින් මේ device එකට ලැබෙනවා. ඒ වගේම තමයි අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න අලුත් කෙනෙක් නම් device එකේ RAM එක සහ ROM එක ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙනවා මේ device එකට 3GB සහ 4GB RAM එකක් ලැබෙන අතර ROM එක ඔයාලට 64GB සහ 128GB ROM capacity එකේ මේ device එක ඔයාලට මිලදී ගන්න පුළුවන්කම තියෙන versions දෙකකින් විදිහට. එතකොට virtual RAM එක ඔයාලට 3GB සහ 4GB RAM හම්බ වෙනවා. ඒක ගන්න RAM එකත් එක තමයි ඒක වෙනස් වීමක් වෙන්නේ. OS එක ඔයාලට Android 13 base support කරන Go edition version එකකින් තමයි device eකට ලැබෙන්නේ. එතකොට iOS 13 software version එක පොඩ්ඩක් හරි software features change වෙලා තියෙවි ඔයා වීඩියෝ එක බලන වෙලාව අනුව. එතකොට chipset එක පැත්තෙන් කතා කරද්දී ඔයාලට Unisoc T
66 12 nanometers වලින් support කරන chipset එක තමයි මේ device එකට ලැබෙන්නේ. එතකොට clock speed එක max clock speed එක වාට megahertz 1600ක වගේ අගයක් තමයි මේ device එකට ලැබෙන්නේ. එතකොට CPU එක වාට cores 8කින් CPU එක හම්බ වෙනවා. ඒ වගේම තමයි Mali G57 MP1 කියන graphic version එකෙන් සමන්විතව overall hardware පැත්තෙන් කතා කරද්දී අපිට price එකත් එක්ක හොඳ තත්ත්වයක තියෙන processor එකක් තියෙනවා කියන එක ගැන මේ device එකත් එක්ක ඔයාලට compare කරන්න පුළුවන්කම තත්ත්වයක් තියෙනවා. මොකද මේ device එකත් එක්ක ඔයාලට මේ chipset එකත් එක්ක තියෙන device එකක් ඔයාලට මම සඳහන් කරන්නම්. ඉතින් මගේ යාළුවෝ Galaxy A03 device එකට එනවා. Tecno Pop 8 device එකට එනවා. එතකොට SRT Blade V50 design කියන smartphone එකට සහ Tecno Spark 10C එකට සහ Infinix Smart 8 වගේ device වල වාට මෙන්න මේ chipset එක හම්බ වෙන අතර එතකොට මේ device එකේ තියෙන hardware පැත්තෙන් අපිට benchmark පැත්තෙන් අපිට single core සහ multi core score එකේ තියෙන rating එක වාට මේ වගේ අගයක් තමයි smartphone එකේ බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් වාට උපරිම rating එක ඉතින් වාට මෙන්න මේ වගේ අගයක් තමයි අපිට Antutu benchmark පැත්තෙන් වාට මේ device එකට ලැබෙන්නේ. අනුමාන කරන්න පුළුවන්කම තියෙනවා සාමාන්‍ය මේ වගේ price range එකකට ඉතින් ඔන්න ඔය වගේ අගයක් තමයි smartphone වල අපිට බොහෝ දුරට ලැබෙන්නේ. එතකොට මගේ යාළුවෝ display එකට, ඒ කියන්නේ SOC එකත් එක්ක display එකට, කැමරාවට, performance පැත්තට, gaming සහ batteryයට සහ connectivity පැත්තෙන් වාට සංසන්දනය කරද්දී එහෙම නැත්නම් ගලපද්දී ඔයාලට display එක පැත්තෙන් වාට හොඳ තත්ත්වයක display quality එකක් ඉතින් ඔයාලට මේ device එකට අන්තර්ගත වෙනවා කියලා ඉතින් අපිට rating එක පැත්තෙන් වාට හිතන්න පුළුවන්කම තියෙනවා. ඉතින් SOC එකත් එක්ක ඔයාලට මේ device එකේ price එකත් එක්ක සහ ඉතින් ඔයාලට හොඳ detail quality එකක්, එහෙම නැත්නම් ඔයාලට හොඳ speed එකක්, හොඳ display experience එකක් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන විදිහට හොඳ refresh rate එකක් මේ device එක ලැබෙන නිසා ඉතින් ඔයාලට හොඳ smooth ගතියක් මේ device එකේ display එකෙන් ඔයාලට ලැබෙනවා. කැමරාව පැත්තෙන් වුණත් ඉතින් අපිට සාපේක්ෂව රේටින් එක වාට 55ක වගේ 155ක වගේ අගයක් මේ device එකට ලැබෙනවා. overall කතා කරද්දී අපිට price එකත් එක්ක වුණත් ඉතින් වාට මේ device එකේ කැමරා පැත්තෙන් වාට සාමාන්‍ය හොඳ තත්ත්වයක quality එකක් බලා ගන්න හම්බ වෙනවා කියලා ඉතින් අපිට මෙතනින් සඳහන් වෙන අතර performance පැත්තේ එහෙම නැත්නම් ඉතින් වාට phone එකේ මොන වගේ speed එකක්ද ඔයා app භාවිතා කරද්දී එතකොට ඔයා system භාවිතා කරද්දී වාට multitasking වගේ භාවිතා කරද්දී හොඳ අගයක් ඉතින් වාට මේ device එකෙන් ලැබෙන අතර සාපේක්ෂව chipset එකත් එක්ක ඔයාලට සාමාන්‍ය අගයක් ඉතින් ඔයාලට මේ device එකේ performance පැත්තෙන් ඔයාලට අනුමාන කරන්න පුළුවන්කම තියෙන විදිහට සහ gaming කතා කරද්දී price එකත් එක්ක gaming කතා කරද්දී ඔයාලට overall අපිට හොඳ මට්ටමක තියෙනවා කියන එක ගැන ඔයාලට මෙතනින් අනුමාන කරන්න පුළුවන්කම තියෙනවා. නමුත් අපිට Tecno Spark Go 2023 version එකත් අපිට මේ වගේ අගයක් තමයි ඒ smartphone එකට අපිට gaming පැත්තෙන් ලැබෙන්නේ. overall කතා කරද්දී ඔයාලට එහා සාපේක්ෂව gaming experience එකක් ඉතින් ඔයාලට මේ device එකෙන් ලැබෙනවා කියලා ඉතින් ඔයාලට හිතන්න පුළුවන්කම තියෙනවා. නමුත් මේ device එකේ තියෙන refresh rate එක වෙනයි. ඔයාලට මේ device එකට හම්බ වෙනවා 90 support කරන screen refresh rate එකක් විදිහට සහ battery ඔයාලට 165ක වගේ rating එකක් ඉතින් ඔයාලට මේ device එක ලැබෙනවා. බොහෝ දුරට ඔයාලට ලොකු charging speed එකක් සහ ඉතින් ඔයාලට මේ device එකට battery පැත්තෙන් ඔයාලට හොඳ use experience එකක් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තිබ්බත් අපිට battery එකත් එක්ක battery charging speed එක ඔයාලට ලොකුවට බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. මොකද price එකත් එක්ක සහ connectivity data transmission පැත්තෙන් වාට data භාවිතා කරද්දී වාට සාපේක්ෂව හොඳ අගයක් ඉතින් වාට හොඳ speed එකක් ඉතින් වාට මේ device එකෙන් ලැබෙනවා කියලා ඉතින් වාට මෙතනින් අනුමාන කරන්න පුළුවන්කම තියෙන විදිහට ඒ වගේම තමයි මගේ යාළුවෝ camera setup එක camera setup එක පැත්තට ගියොත් ඔයාලට මේ device එක ලැබෙනවා dual camera setup එක. ඊට අමතරව ඔයාලට මේ device එකේ තියෙන ප්‍රධාන lens එක අපිට megapixel 13ක aperture එක f1.9 වලින් wide lens එකක් සහ 0.8 megapixel auxiliary lens එකක් තමයි smartphone එකට අන්තර්ගත වෙන්නේ. ඉතින් ලොකු megapixel ගානක් quality එකක් ඔයාලට බලා ගන්න හම්බ වෙන්නේ නැහැ device එකේ තියෙන price එකත් එක්ක. overall කතා කරද්දී ඔයාලට මේ වගේ quality එකක් තමයි device එකට අන්තර්ගත වෙන්නේ මගේ යාළුවෝ. ඊට අමතරව features පැත්තෙන් කතා කරද්දී ඔයාලට මේ ඉතින් auto focus පහසුකම, portrait mode එක, AI scene detection පහසුකම, continuation shooting mode එක, panorama පහසුකම, HDR පහසුකම, ISO settings සහ ඉතින් ඔයාලට scene mode එක, time lapse සහ touch focus සහ white balance settings වගේ features ඉතින් ඔයාලට මේ device එකට ලැබෙනවා. සහ ඊට අමතරව තමයි ඔයාලට උතුම් quality පැත්තෙන් අපිට zoom quality පැත්තෙන් zoom කරන්න පුළුවන්කම තියෙන තත්ත්වය පැත්තෙන් ඔයාලට 4x දක්වා zoom පහසුකමකින් සහිතව සහ මේ device එක ඔයාලට dual LED flashlight එකක් හම්බ වෙනවා device එකේ back side එකට සහ selfie කැමරාවටත් අන්න එහෙමම තමයි. එතකොට video recording ඔයාලට 1080p 30fps දක්වා video පහසුකමකින් යුක්තව. ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න අලුත් කෙනෙක් නම් smartphone එකේ selfie කැමරාව ඔයාලට megapixel 8ක lens එකක් තමයි හම්බ වෙන්නේ. ආසන්න වශයෙන් ඔයාලට 720p හෝ නැත්නම් 1080p වගේ quality එකකින් සමන්විතව dual LED flashlight එකක් ඇතිව NFC support කරන්නේ නැහැ මේ device එකට සහ sensor side mounted fingerprint scan එකක් තමයි smartphone එකට ලැබෙන්නේ. ඒ වගේම තමයි light sensor, proximity සහ accelerometer එක සහ compass sensors වලින් යුක්තව ඉතින් ඔයාලට face ID පහසුකම වගේ ඇතිව ඒ වගේම තමයි ඔයාලට ports පැත්තෙන් ඔයාලට type C පහසුකම මේ device එකට ලැබෙන අතර OTG පහසුකම අතින් ඔයාලට මේ smartphone එකට ලැබෙනවා සහ battery ඔයාලට milliampere 5000 battery capacity එකක් smartphone එකට ලැබෙන අතර charging speed පැත්තෙන් ඔයාලට 10 watt වලින් තමයි මේ smartphone එක charge කරගන්න පුළුවන්කම තියෙන තත්ත්වයක තියෙන්නේ.
ඉතින් මේ ඩිවයිස් එකේ තියෙන performance ඔයාට කොහොමද? මම හිතනවා යම්කිසි අයිඩියාවක් ගන්න ඇති කියන එක පිළිබඳව average price එක ඔයාලට පහළ comment box එකෙන් දැනුවත් වෙන්න පුළුවන්කම තියෙන අතර මොකද ඔයා වීඩියෝ බලද්දී අනිවාර්යයෙන්ම price එක change වීම ගැන සහිතව. ඉතින් මගේ යාළුවෝ මේ වගේම තවත් සුප්‍රීම වීඩියෝ එකක් එනවා. ඉතින් අනිවාර්යයෙන්ම channel එකත් එක්ක සම්බන්ධ වෙන්න, channel එක subscribe කරලා channel එකත් එක්ක සම්බන්ධ වෙන්න. මේ වගේ තවත් සුප්‍රීම ෆෝන් වීඩියෝ එකක් එනවා. ඉතින් ඔක්කොම බුස්සන්නේ දේ පිටයි පරිස්සමෙන්ම ඉන්න.